ඔව්, මාමයි බෑනයි එක බෝතලේ බීලා එක පැදුරේ වකුටු වෙලා ඉන්නවා ගහගන්න. එක බෝතලේ එකට බීලා එක පැදුරේම වකුටු වෙලා බුදි. එකෙකුගේ ආදරේ වැඩි වෙලා ඌ ට්‍රංක් එක පිටින් බුදිලු මාමට මදුරුවෝ කනවා කියලා ඌගේ සරම පොරවලා. උගේ ගෑණි මගේ අතින් කියනවා, හාමුදුරනේ අපේ මිනිහව හදාගන්න බැරි අපේ තාත්තත් එක්ක කියලා. මං ඔය කතන්දරේ අහගෙන අහගෙන යනකොට ඕකි මට ඔව්වා කිව්වා. මං කිව්වා ඈ බොල ඒක මදුරුවෝ කකා බුදියලා ඇඳි සරම ඒක හෙළුවෙන් ඉඳගෙන තාත්තට පෙරෙව්වා නම් ඒකට බනින්න දෙනවද? ඒකට බනින්න දෙන්නේ නෑ තමයි. ඈ.